යාළුවනේ welcome back to my YouTube channel. ඉතින් ගොඩ කාලෙකට පස්සේ මං හිතන්නේ මාසෙකට දෙකකට විතර පස්සේ තමයි මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්නේ. ඉතින් කැම්පස් එකේ වැඩත් එක්ක ගොඩක් වැඩ තිබුණා. ඒවත් එක්ක මට වීඩියෝ එකක් එඩිට් කරගන්න ටයිම් තිබුණේ නැහැ. but මම රෙකෝඩ් කරලා තිබුණේ වීඩියෝස්. ඉතින් මං හිතුවාද පොඩ්ඩක් ඔක්කොම එකතු කරලා එක ෂෝට්ස් වීඩියෝ එකක් දාන්න. ඉතින් අපිට මිඩ් බ්‍රේක් එකක් හම්බුණ සතියක විතර. ඒවත් එක්ක ඊට පස්සේ අපිට විභවි ප්‍රතිභා කියලා ඉංජිනියරින් ෆැකල්ටි එක එම කරපු ඉවෙන්ට් එකක් තිබුණා. ඉතින් ඒවත් එක්ක තමයි මේ ටික ගෙවුනේ. එහෙනම් වීඩියෝ එකට යන් අපි. තමයි අපේ මොඩලින් වලට ඉන්නේ කැට් වොක්ස් වලට. මේ වීඩියෝස් රෙකෝඩ් කරනකොට අපි කැම්පස් එකට ඇවිල්ලා, ඒ කියන්නේ කැම්පස් පටන් අරගෙන සති 3-4ක් අතර කාලයක් තමයි තිබුණේ. මුල්ම දවස්වල වීඩියෝස් මේ තියෙන්නේ. ඉතින් ඒ දවස්වල අපි කැම්පස් එක වටේම ඇවිදිනවා. යාළුවොත් එක්ක කච කච ගානවා හැමතැනටම වෙලා. ඔයාලට මේ පේන්නේ ඒ දවස්වල රෙකෝඩ් කරපු ඒවා ටික. මට දවසක තියෙන ලොකුම ආසාවක් තමයි මෙන්න මේ ගහ උඩ තියෙන පැලට නගින එක. පුළුවන් වුණොත් දවසක මම නගනවා ඒකට. යාළුවොත් එක්ක මේ දවස්වල කැම්පස් එකේ ගෙවන දවස්වලට ගොඩක් ඒක වෙනම එක්ස්පීරියන්ස් එකක්. ගෙදරට හිර වෙලා ඉඳපු කෙනෙක්, යාළුවෝ එහෙම ගොඩක් ආශ්‍රය කරපු නැති කෙනෙක්. ඒ නිසා යාළුවොත් එක්ක දැන් අර ගෙදර අය වගේ ෆැමිලි එකක් වගේ වෙලා නිසා ඒ එක්ස්පීරියන්ස් එක මම ගොඩක් කැමතියි. අපි මේ කතා කරන්න වගේ YouTube channel එක ගැන. සමහරු මට මේ උපදෙස් දෙනවා මෙතන ඉන්න අය. අපි ඒක ගැන තමයි කතා කරේ. ඉතින් මම ඕගොල්ලන්ට කිව්වනේ අපිට බ්‍රේක් එකක් තිබ්බ කියලා. ඉතින් ඒ දවස්වල අපේ සීනියර් අයියලා කළ 22 බැච් එකේ අපි වෙනුවෙන් ඕගනයිස් කරලා තිබුණා එක්සිබිෂන් එකක්. ඒක අපේ ෆස්ට් සෙම් එකේ අපේ වැඩවලට ප්‍රොජෙක්ට් කරගෙන යන්න ඕන වෙන දේවල්, ඒගොල්ලෝ කරපු දේවල් අපිට පෙන්වන්න තමයි එක්සිබිෂන් එක ඕගනයිස් කරලා තිබුණේ. ඉතින් අපි ගෙදර ඉඳලා තමයි කැම්පස් එකට ගියේ. ඉතින් මාත් එක්ක ගාල්ල ඉඳලා යන මගේ බස් ෆ්‍රෙන්ඩ් එක්ක තමයි මං එදා උදේ ගියේ. 22 අයියලා කළා අපි වෙනුවෙන් ගොඩක් මහන්සි වෙලා එක්සිබිෂන් එක ලස්සනට ඕගනයිස් කරලා තිබ්බා. ඒ වගේම තමයි ගොඩක් දේවල් එකෙන් ඉගෙන ගත්තා. ඒ වෙනකොට අපි සබ්ජෙක්ට් එකට අලුත් හන්දා අපිට කිසිම අයිඩියා එකක් තිබුණ නැහැ අපේ ප්‍රොජෙක්ට් අපි කොහොමද කරන්න කියලා. ඒ නිසා අපි ගොඩක් දේවල් ඉගෙන ගත්තා. මම නම් ගොඩක් දේවල් ඉගෙන ගත්තා. ස්කෙච් පේජස් එකලා ඊට පස්සේ ඒගොල්ලෝ කරපු ප්‍රොජෙක්ට් එකලා. ඉතින් ඒගොල්ලන්ට තෑන්ක් කරන්න ඕනේ ඒ වගේ එක්සිබිෂන් එකක් අපි වෙනුවෙන් ඕගනයිස් කරාට. ඔයාලා මේ දකින්නේ අපේ මිඩ් බ්‍රේක් එකෙන් පස්සේ පළවෙනි දවස. අපි අද ගියා කැම්පස් එකේ බෝඩ් යාඩ් එකට. So my friends, say hi. ऐसे यार लोग गए मात नहीं गिर नहीं था. Say hi. Hi. She's my mom. Lovely my mom. daughter. Lovely Why? mom. She's my Hi. Hi. මේ ඔය මගේ කවුද නැන්දද පුංචිද? ආච්චි. She's my grandma. කෝ අක්කව ගන්න නැද්ද? Oh, she's a sister, bro. elder sister. Yeah. මේ අල්ලපු ගෙදර ඕපදූප හොයන ඇන්ටි.
ප්‍රතිභා එකේ වැඩ පළවෙනි වතාවට පටන් ගත්තා. මම ඉන්දිය ඩ්‍රාමාස් වලට. ඉතින් අපි එදා ඩ්‍රාමා කියන කට්ටියත් එක්ක ඩ්‍රාමා ස්ක්‍රිප්ට් එක ලියන්න පටන් ගත්තා. මේ රෑ තමයි ඔයාලා ඒක දකින්නේ. අපිට විභවි ප්‍රතිභා එකත් එක්ක ඉංජිනේර් ෆැකල්ටි එකෙන් අලුත් යාළුවෝ හම්බෙන්න අවස්ථාවක් ලැබුණා. ඉතින් විභවි එකේ ඉස්සරහ වීඩියෝස් එක්ක ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බුවමු. එතකන් ඔයාලා පරිස්සමින් සතුටින් ඉන්න. අමතක නොකර මගේ channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න. bye bye.